Hi guys, ඉතින් කොහොමද? අද පොඩ්ඩක් ස්පෙෂල් ඩේ එකක් අපි මොකද්ද ස්පෙෂැලිටි එක කියන එක පොඩ්ඩක් එළියට ගිහිල්ලා බලමු මොන වගේද කියලා. ස්පෙෂැලිටි එක. ඉතින් මේ හරියට මගේ අපාර්ට්මන්ට් එකෙන් එළිය අද ඇවිල්ලා ඩැඩ්. ඉතින් මේ මගේ අපාර්ට්මන්ට් එකෙන් එළිය වලට පේනවාද? මේ යනකොට ඉතින් ඊයේ සහ අද දවස් දෙකේම අපිට සෑහෙන ස්නෝ කරා ස්මිතර්ස් වලට. දැන් වෙලාව උදේ 9 විතර ඇති. උදේ 9යි. ඉතින් තාම පේනවා ඉතින් එහෙම ලොකුවට අවුව වැටිලා නැහැ. උදේ 9යි මේ හැමතැනම ස්නෝ කරලා තියෙන ඊයේ සහ පෙරේද දවස් දෙකේ අපිට සෑහෙන ස්නෝ කරා ස්මිතර්ස් වලට. මෙතන අඩි 1.5ක විතර ස්නෝ තට්ටුවක් තියෙනවා පල්ලෙහා මේ වලට බැලුවොත් පේනවා මේ මගේ අපාර්ට්මන්ට් එක. එතකොට මෙතනින් එළියට ආපු ගමන් මෙන්න මේ වගේ ස්නෝ කරලා තියෙනවා. මම දැන් පොඩ්ඩක් ඇවිදින්න යන්නේ මේ ස්නෝ කරපු විදිය පෙන්වන්න. ඉතින් අපි පොඩ්ඩක් ඇවිදලා බලමු. මේ ඇවිදින්න බෑ එරනවා. දැන් ඔයාලට පේනද මේ විදියට එරනවා. මේ වාහනවල එහෙම ටයර් මේ මට්ටමටම ස්නෝ කරලා තියෙන. දැන් මෙයාට වාහනේ ගන්න බෑ ස්නෝ රිමූව් කරේ නැත්තම්. මේ සම්පූර්ණයෙන්ම මෙයාලගේ වාහන හිමෙන් වැහිලා තින්නේ. මේ පැත්තට ගියත් ඒ විදිහටම තමයි මේක සම්පූර්ණයෙන්ම වාහන හිමෙන් වැහිලා. මේ එයාලට ගන්න බෑ. අපි පොඩ්ඩක් තව ඇවිදලා බලමු. අද දවසේ තවත් මේ විදිහටම දිගටම ස්නෝ කරනවා කියලා තමයි දාලා තියුනේ ස්මිතර්ස් වලට. ඉතින් කවුරු හරි අද channel එක බලන්න එකතු වෙනවා නම් මම ඉන්නේ කැනඩාවේ ස්මිතර්ස් කියන සිටි එකේ. කැනඩාවේ බ්‍රිටිෂ් කොලම්බියා වල නොදර්න් ටෙරිටරි එකේ කියන්නේ උතුරු මායිමට වෙන්න තියෙන පුංචි ගමක් තමයි ස්මිතර්ස් කියන්නේ. මේකේ මිනිස්සු 5000ක් වගේ ජීවත් වෙන්නේ. ඉතින් ඒකේ ඉන්න එකම ලංකාවේ කෙනා මම. ඉතින් ඔයාලට පේනදි කවුරුත් පාරේ නැහැ. ඔක්කොමලා ගෙවල් ඇතුළට වෙලා ඉන්නේ. මේක පාරක් හොයාගන්න බෑ දැන්. මේ සාමාන්‍යයෙන් එදිනෙදා මිනිස්සු ගමන් කරන පාර තමයි මේ තියෙන්නේ. ස්නෝ රිමූව් කරන මැෂින්ස් දැන් මේ තියෙන ස්නෝ අයින් කරන වාහන වලට මම පෙන්නන්නම් ගිහිල්ලා දැන් එයාලා ස්නෝ අයින් කරගෙන යනවා සිටි එකේ වැටෙන විදියට. අර යන්නේ මේ මැෂින් එකක්. ඉතින් එයාලා මේන් රෝඩ් වල තියෙන අතුරු පාරවල අයින් කරන්නේ නැහැ. මේන් රෝඩ් වල තියෙන හිම අයින් කරනවා. දැන් මේ ඔයාලට මේ ස්ට්‍රීට් එක පෙන්නුවා කොහොමද සමයකේ තියුනේ කියන එක. ඉතින් දැන් ගත්තොත් එක යායටම සම්පූර්ණයෙන්ම හිමෙන් වැහිලා තමයි තින්නේ. අපි තව පොඩ්ඩක් ඉස්සරහට ගිහිල්ලා යමු. ඉතින් අද දෙසැම්බර් දැන් ක්‍රිස්මස් අනිද්දා. ඉතින් ක්‍රිස්මස් කියන්නේ කොහොමත් මේ වගේ ස්නෝ කරනවා සාමාන්‍යයෙන් කැනඩාවේ තියෙන එකක්. ඒක නොදර්න් ටෙරිටරි එකේ කියන්නේ උතුරු මායිමට වෙන්න ගත්තොත් තවත් වැඩි. මොකද මේ පැත්ත ටිකක් ඇලස්කා වලට ළඟයි. ඉතින් ගොඩක් කට්ටිය අහලා තිබුණා ඇයි කැනඩාවේ මේ වගේ මේ පැතිවල ට්‍රක්ස් තියෙන්නේ කියලා. ඉතින් ඒකට හේතුව තමයි මේ පාරවල් වල මේ වගේ පාරවල් වල යන්න සාමාන්‍යයෙන් අපි පාවිච්චි කරන සෙඩාන් වලට බෑ. අපි පාවිච්චි කරන වාහන ලංකාවේ පාවිච්චි කරන වාහන වලට මේ වගේ පාරවල් වල යන්න ගියොත් ඒ කට්ටියට යන්න බෑ. ඉතින් ඒක නිසා ගොඩක් 4 wheels තමයි තියෙන්නේ. එතකොට යාලට ලේසියෙන්ම ට්‍රැවල් කරන්න පුළුවන් ස්නෝ උඩ. දැන් මේ වගේ ස්නෝ කරලා තියද්දී සාමාන්‍යයෙන් සෙඩාන් එකකට යන්න බෑ. වාහනේ නතර වෙනවා ස්නෝ වල. එතකොට ඉතින් ආයේ ට්‍රක් දාලා තමයි යදින්න වෙන්නේ. උදේ 9 වුණාට දැන් අතන කට්ටිය අර හිම අයින් කරනවා. සාමාන්‍යයෙන් මේ තියෙන කඩවලට shops වලට මෙයාලා කොන්ට්‍රැක්ට් දීලා තින්නේ පිටින්. ඉතින් ඒ වගේ කොන්ට්‍රැක්ට් දුන්නාට පස්සේ එයාලා කරන්නේ උදේම ඇවිල්ලා මේ වගේ ස්නෝ කරපු දවසකට උදේම ඇවිල්ලා ස්නෝ අයින් කරන එක තමයි කරන්නේ. දැන් මේක ඇවිල්ලා මේ සේෆ් වේ එක. මේක කැනඩාවේ ප්‍රසිද්ධ සුපර් මාකට් එකක්. ඉතින් අපි තව පොඩ්ඩක් ඉස්සරහට යන් අපි බලමු මේන් ස්ට්‍රීට් එක මොන වගේද කියලා. කවුරුත් මේ වෙලාවට පාරේ ඇවිදගෙන යන්නේ නැහැ. මොකද පාරක් දැන් මේ හොයන්න බෑ කොහෙන්ද යන්නේ කියලා. මගේ ඇන්කල් එකටත් උඩින් හිම තියෙනවා. ඉතින් මම මේ බූට් දෙක දාලා ඉන්න නිසා ඇතුළට මගේ ස්නෝ යන්නේ නැහැ. නමුත්
සාමාන්‍ය බූට් දාගෙන මේක යන්න බෑ කකුල් දෙක ෆ්‍රීස් වෙනවා. ඉතින් අමාරු වුණොත් ඒක ගොඩක් අමාරුයි. ඒකට කියනවා ෆ්‍රොස්ට් බයිට් කියලා. ඉතින් ඒ කියන්නේ එතනින් එහාට සෙන්ස් වෙන්නේ නැහැ. දැන් මේ මේන් රෝඩ් එක තමයි මේ ඔයාලට පේන්නේ. ඔයාලට පේන පාරක් පේන්නේ නැහැ මේකේ. මේන් රෝඩ් එක උනාට පාරක් හොයාගන්න බෑ. හැබැයි මේක ෂොප්ස් ඇතුළට ගියොත් කිසිම ප්‍රශ්නයක් නැහැ. ඒවා හීට් කරලා තියෙන්නේ. ඉතින් දැන් ස්නෝ කරන දවස්වලට කවුරු හරි පාරේ යනවා නම් වාහන එයාට තමයි ප්‍රයොරිටි එක දෙන්නේ. මොකද පයින් යන එක පොඩ්ඩක් අමාරු නිසා මේ වෙද එක. මම මේ පයින් එන්නවට ගත්තට යන්න අමාරුයි අතන. සාමාන්‍යයෙන් ඩිලිවරි ට්‍රක්ස් එහෙම මේ යන්නේ ඒවා ටිකක් මේ කාලෙට අපේ ඩිලිවරීස් පරක් වුණා. දැන් ඊයේ මෙහෙට ගෑස් එහෙම නැත්නම් පෙට්‍රල් ගේන එක සෑහෙන දවසකින් ආවේ නැහැ. ලොරියක් දවස් 2කින් 3කින් වගේ ඩිලේ. මොකද මේ සම්පූර්ණ නොදර්න් BC වලට එන සම්පූර්ණ පාරවල් ඔක්කොම හිමෙන් යට වෙලා. එතකොට මේ පැත්තට සප්ලයි එක අඩු වෙනවා මේ කට්ටියට. ඉතින් මේක මේ හැමදාම තියෙන කේස් එකක් නෙමෙයි. මේක සාමාන්‍යයෙන් අවුරුද්දේ සතියක් හෝ දෙකක් මේ විදියට හෙවි ස්නෝ කරනවා මේ පැත්තට. මේ යන්න කම්මැලි වුණ දවසට මම කරන්නේ මොකක් හරි එළියට ගිහිල්ලා පොඩි එකක් බඩට දාගන්නවා. ඉතින් අදත් ඒ වගේ දවසක්. මොකද මට උයන්න බඩු ගන්න යනවට වැඩිය මෙහෙන් කණ එක ලේසි. දැන් ඔයාලට පේනවා ඉතින් මේ බෙන්ච් එකේ කොච්චර උසට ස්නෝ තට්ටුව තියෙනවද කියලා. මෙතන අඩි 1.5ක් දෙයක් විතර තියෙනවා. ඉතින් අපි මේක කාලා අපි ඊළඟ එක කතා කරමු එළියට ගිහිල්ලා. ඉතින් කාලා ඉවරයි. ආයේ මේ ස්ට්‍රීට් එකේ ඇවිදිනවා. දැන් නම් පොඩ්ඩක් එළිය වැටලා තින්නේ. ඔයාලට පේනවා ඇති. මේ තින්නේ මේන් ස්ට්‍රීට් එක. දැන් මේකේ පාරක් හොයන්න නැහැ මේන් ස්ට්‍රීට් උනාට. මේකේ දැන් මේ මෙච්චර මේ ගානට හිම තියෙනවා. එතකොට මේකේ සාමාන්‍යයෙන් සෙඩන් එකක් ගියොත් ඉතින් මේ පාරේ ඇවිදගෙන යන්න අමාරුයි. ඇවිදගෙන නෙමෙයි වාහනයකට යන්න අමාරුයි. ඒක නිසා ගොඩක් මේ වගේ ට්‍රක් තමයි හැමෝම ගාව තියෙන්නේ. මේක පේනවා ඇති ඔයාලට වින්ට් ටයර්ස් මේකේ පාවිච්චි කරන්නේ. එතකොට ඒකේ ටයර් එක සාමාන්‍යයෙන් නෝමල් ටයර් එකට වැඩිය කට්ට තියෙනවා. එතකොට යන්න පුළුවන් වින්ටර් එකේ කොච්චර ස්නෝ කරලා තියුණත් යම් කිසි මට්ටමකට එයාලට ඩ්‍රයිව් කරන්න පුළුවන්. මේ ස්නෝ උඩ දැන් අපිට මෙහෙම වැටෙන්න පුළුවන් කිසි ගාණක් නැහැ. වැටෙන්න පුළුවන් කිසි මේ කේස් එකක් නැහැ. ඉතින් අර පුළුන් කොට් එකට වැටුණා වගේ තමයි මේක ඇවිදින එක තමයි කේස් එක. එරි දැන් මේ මගේ අඩිය මෙතනට වෙනකම්ම හිමෙන් වැහිලා තියෙනවා. පාරක් නැහැ හොයාගන්න. දැන් පාරක් හොයාගෙන හදාගෙන යන්න ඕන. මේ වගේ කාලෙට පොඩ්ඩක් ස්ලෝ වෙනවා හැම බිස්නස් එකක්ම. මිනිස්සුන්ගේ එදිනෙදා වැඩ කටයුතු ඒවා ටිකක් ස්ලෝ වෙනවා. ඉතින් ඒක නිසා සමහර කට්ටිය වැඩට යන්නේ නැහැ. සමහර ෂොප්ස් වල ඉන්නේ එක්කෙනයි දෙන්නයි 5-6ක් වැඩ කරන ෂොප්ස් වල එක්කෙනයි දෙන්නයි. ඒක නිසා ජොබ්ස් ටිකක් අඩුයි. ඉතින් ඒ වගේ තමයි දැන් අද ගොඩක් කට්ටිය ගෙදර ඉන්නේ. මේ වගේ වෙලාවට ගෙදර ඉඳගෙන හීටර් එක දාගෙන ෆිල්ම් එකක් බලනවා, ප්ලේන් ටිකක් ගහනවා. ඒ වගේ තමයි ගොඩක් කට්ටිය ඉන්නේ. ගොඩක් ට්‍රක් ඩ්‍රයිවර්ස්ලා වගේ කට්ටිය තමයි ගොඩක්ම පාරේ ට්‍රැවල් කරන්නේ. දැන් මේ වෙලාවට කවුරුත්ම එහෙම යන්නේ නැහැ. සහ ගවර්න්මන්ට් එකෙන් වෝනින් එකක් දීලා තියෙන්නේ ට්‍රැවල් කරන්න එපා කියලා. මොකද එහෙම ට්‍රැවල් කරොත් ගොඩක් අනතුරු වෙන්න පුළුවන් නිසා. මං සුපර් මාකට් එකට පොඩ්ඩක් යන්න ඕන. වඩු වගේක් ගන්න තියෙනවා. අපි ඒකටත් ගිහිල්ලා බලමු සුපර් මාකට් එකේ කට්ටිය ඉන්නවද කියලා. අපි ගලමු. දැන් මේ මගේ මුළු ඇඟේම හිම ඇති. පොඩ්ඩක්
ඇතුළ හීටර්ස් හයි කරලා තියෙන නිසා හීට් වෙනවා ඇතුළේ. මේක තමයි ගන්න කෑන් මිල්ක් එක. මේක නම් ලංකාවේ එකක්ද කොහෙද? මට මතක විදිහට මේක ලංකාවේ. මේක තායිලන්ඩ් හරි කොහේ හරි ප්‍රොඩක්ට් එකක් මේක. මම සාමාන්‍යයෙන් මේක තමයි බයි කරන්න පුරුදු වෙලා හිටියේ. අදත් දැන් මේක එකයි තියෙන්නේ, අනිත් එක ක්‍රීම් තියෙන. දැන් මේක මිල්ක් එක, මේක ක්‍රීම් එක. මම මිල්ක් එක තමයි ගත්තේ. එතනත් එකක් තියෙනවා, මෙතනත් එකක් තියෙනවා. අපි මේ දෙක බයි කරමු. ඉතින් මේකේ සෙරොච් එකකින් තියන්නේ. කැෂියර් එකට යනකොට වඩා මේක ලේසි. අපි ගත්තු බඩු ටික මෙතනින් ස්කෑන් කරන්න තියෙනවා. ස්කෑන් කළා අපිටම පේමන්ට් එක කළා යන්න පුළුවන්. ඉතින් ඒක සාමාන්‍යයෙන් මෙහි හැමතැනම වගේ ඒක සිද්ධ වෙනවා. ඉතින් මේ ඩොලර් 15ක බඩු ගත්තා. හරි ඉතින් අපි ආයේ යන්න හදන්නේ. සියල්ල අවශ්‍ය දේවල් ටික අපි ගත්තා. නැවත අපි යන් එළියට. අපි නැවත යනවා කැනඩාවට. අපි කැනඩාවේ නේ වගේ හිටිය ඇතුළට ගිහිල්ලා. දැන් ඉතින් ආයේ කැනඩාවට ආවා. ඉතින් ඔහොම තමයි ජීවිතේ. ලේසි නෑ. සීතලේ ජීවත් වෙන එක ලේසි නෑ. හැබැයි ඉතින් එහෙම අවුලකුත් නෑ. ඉතින් මේ වගේ වින්ටර් එක ගැන මේ වීඩියෝ එක කරන අතර වාරේ ඔයාලා මාව සබ්ස්ක්‍රයිබ් කරලා නැත්නම් අනිවාර්යෙන් සබ්ස්ක්‍රයිබ් කරන්න, ලයික් කරන්න. මොකද channel එක කැනඩාවේ ස්මිතර්ස් කියන පොඩි isolated community එකක කොහොමද ජීවිතය ගෙනියන්නේ කියන එක තමයි මගේ channel එකේ වැඩිපුරම මම දාන්නේ. හරි ඔයාලට පේනවද? එයාලා විනාඩි 5න් 5ට 10න් 10ට ස්නෝ ක්ලියර් කරගෙන යනවා පාරේ. මගේ apartment එකට යන්න තියෙන්නේ මෙතනින්. එරුණා. ඉතින් ඒක නිසා subscribe කරන්න අනිවාර්යෙන් channel එක. බලන්න ස්නෝ ක්ලියර් කරන් යනවා. එයාලගේ ජොබ් එක ඕක තමයි දවසේම හෙට මෙහෙට යන්නේ. යෝ ගයිස් ඉතින් අන්තිමට apartment එකට ආවා. අද පොඩි වීඩියෝ එකක් ගෙනාවේ කොහොමද කැනඩාවේ ස්නෝ කරද්දි කොහොමද තියන්නේ ලයිෆ් එක ගෙනියන්නේ කියලා. ඉතින් මම දැන් apartment එක කිට්ටුවට ඇවිල්ලා තින්නේ. ඉතින් ආයෙ දවසක මේ වගේ වීඩියෝ එකක් අපි හම්බෙමු. ලස්සන වීඩියෝ එකකින් කැනඩාවේ ලස්සන බලන්න මේ වගේ වීඩියෝ එකකින් හම්බෙමු. ඉතින් එතකන් subscribe කරලා තියාගන්න කලින් කිව්වා වගේ අනිවාර්යෙන් bell icon නොබලා තියාගන්න. මොකද ගොඩක් තව ඉස්සරහට තව වීඩියෝස් කරන්න බලාපොරොත්තු වෙනවා කොහොමද isolated community එකක කැනඩාවේ ජීවත් වෙන්නේ කියන එක. ඉතින් ඒක නිසා හැමෝම subscribe කරලා තියාගන්න channel එක. මම ආයෙ පෙන්නන්න මේ තියෙන්නේ. දැන් මේ වාහනේට යන්න බෑ. ස්නෝ ක්ලියර් කරන්න නැතුව මේකට යන්න බෑ. මේ වාහනේ ඉතින් මේ හිම තට්ටු වගේ අතේ දැන් මේකක් නැතුව ක්ලියර් කරන එක පොඩ්ඩක් අමාරුයි. හාරන්න වෙනවා මේ වින්ඩ් ස්ක්‍රීන් එක හොයාගන්න. ඔන්න යන්තම් ආවා මේ. පේනවා? දැන් තමයි වින්ඩ් ස්ක්‍රීන් එක හොයාගන්න පුළුවන් උනේ හාරලා. ඉතින් ආයෙ දවසක වීඩියෝ එකකින් හම්බෙමු guys. Thank you හැමෝටම subscribe කරලා තිනවට. අපි ජය වේවා. ගිහින් එන්න.